මේ මල් යයේ මහා එක්වීලා. මගේ නම සෙනුති මధుමලි. මම ඉන්නේ වාරියපොළ. මගේ පාසල තමයි කුරුණෑගල විශ්වෝදා ජාතික පාසල. මගේ වයස අවුරුදු 11යි. මම විෂයක් විදිහට තවත් සංගීතය හදාරමින් ඉන්නේ. දැනට මම විශාරද විභාගෙත් කරලා ඉන්නේ. තාත්තා තමා මියුසික් ගොඩක් වෙලාවට එයාට කියලා දුන්නේ. සමස්ත ලංකා තරඟ වලින් එයා ජයග්‍රහණය කරලා තියෙනවා. ඒ වගේම පළාත් මට්ටමේ, දිස්ත්‍රික් මට්ටමේ එහෙම ජයග්‍රහණ ගොඩක් එයා ලබලා තියෙනවා. මගේ දුව මේ ගිටාර් වාදනය වුණත් හොඳට කරන්න පුළුවන්. එයාගේ ඒ දක්ෂතාව වලින් මට හිතුණා එයාට ඉදිරියට යන්න පුළුවන් හොඳම මාර්ගය හිරු කීර්තිතා. මම කැමතියි මේ තරඟෙට සහභාගී වෙලා මෙතන ඉන්න යාළුවෝ හැමෝටම අභියෝගයක් වෙන විදිහට තරඟ කරන්න.